නාරද මහරහතන් වහන්සේට එක අවස්ථාවක ප්‍රේතයෙක්ව දකින්න ලැබුණා. ඒ ප්‍රේතයා හිටියේ එයාට මැවිච්චි උක්කු වනයක ඉස්සරහා. මේ උක්කු වනයේ ඉස්සරහා මෙයා ඉක්කි ගගහ අඬනවා. ඇඟ පොඩි පොඩි වට මෙහෙම ඉරි ඉරි කැපිලා ඇඟෙන් ලේ ගලනවා. අඬනවා. නාරද මහරහතන් වහන්සේ මේ ප්‍රේතයාගේ ළඟට ගිහින් ඇහුවා මොකෝ මේ? අනේ ස්වාමීනි පිපාසයි. දැන් මේ ජීවිතේ ඉපදිලා 50 අවුරුද්දක් තාම ස්වාමීනි දිය පොදක් මේ උගුර තෙමා ගන්න ලැබුණේ. අනේ ස්වාමීනි පිපාසයි. නාරද මහරහතන් වහන්සේ වදාළා ඉතින් ප්‍රේතය මේ උක් වනාන්තරයක ඉන්නේ. පිපාස නම් ඔය උක් දණ්ඩක් කඩාගෙන කන්ටකෝ කිව්වා. ස්වාමීනි මේ උක් දකිනකොට මට කන්ට ආස හිතෙනවා. මං උක් ගස ළඟට ගිහින් උක් ගහ අල්ලන්න හදනකොට මේ උක් ගස් නැමිලා වේගෙන් කොළ සොලවලා මගේ මේ ඇඟ කපනවා. මේ කොළ ස්වාමීනි හරියට පිහි වගේ මගේ ඇඟ කැපිලා මේ බලන්න කිව්වා. එතකොට නාරද මහරහතන් වහන්සේ මේ ප්‍රේතයා සම්බන්ධයෙන් තමන් වහන්සේගේ නුවණින් බැලුවා. බලද්දී දැක්කේ මෙයාට මේ ප්‍රේත ජීවිතයක් ලබන කොටත් උක්දඬු වනාන්තරයක් ලැබිලා තින්නේ. ඇයි? මෙයා පෙර ජීවිතයක ටිකක් දුර්භික්ෂ කාලෙක මිනිස්සුන්ට පැන් පොදක්වත් නැති ඉඩෝර කාලෙක මෙයාට ඔය කොහෙන් හරි උක්දණ්ඩක් ලැබිලා මෙයා ඒ උක්දණ්ඩ රහ කර කර මේ හප හප යනවා. බොහොම අසරණ මිනිස්සෙක් මේ මනුස්සයාගේ පිටිපස්සෙන් ඇවිල්ලා ඒ මනුස්සයාගෙන් ඉල්ලුවා, අනේ පින්වත මටත් පිපාසයි, මටත් බඩගිනි, ඔබ ඔය කන උක්දණ්ඩෙන් කෑල්ලක් දෙන්න බැයිද? මෙයා ඇහෙන්නේ වගේ ගියා. අර මනුස්සයා ආයෙ ආවා. පස්සෙන් ඇවිල්ලා දැන් ඉල්ලනවා, අනේ මටත් කෑල්ලක් දෙන්න. එතකොට අර ඉල්ලිල්ල ඉල්ලිල්ල බැරිකමට කැඩුවා උක්දණ්ඩෙන් කෑල්ල. කඩලා ආ ඉඳා ගනි කියලා මෙහෙම පස්සට දැම්මා. ඉල්ලුවේ කවුද කියලා මූණවත් බැලුවේ නෑ. පස්සට දැම්මා. ඒකල ගියා. හැබැයි අර බිම වැටිච්ච උක්දණ්ඩ අහුල ගත්ත ඒ මනුස්සයා පිං දිදී කෑවා. අනේ මනුස්සයා මට උක්දණ්ඩ කෑල්ලක් දුන්නා. නාරද මහරහතන් වහන්සේ ඔය කතාව කිව්වා. ප්‍රේතී උඹ දන්නවද? උඹට මේ උක්දණු කැලේ ලැබිලා තියෙන්නේ උඹ මේ කරගත්ත පිනට. හැබැයි ප්‍රේතය දුන් විදිහට තමයි ලැබිලා තියෙන්නේ. දැන් ඉතින් දීපු විදිහටම ගන්නයි කිව්වා. ඉස්සරහා බලාගෙන ගියොත් නම් ඔහෙට පුළුවන් කමක් නෑ උක් දණ්ඩක් අල්ලන්නවත්. ඔහෙ පස්සෙන් පස්සට යන්න. පිටිපස්සට අත දික් කරලා උක් දණ්ඩ අල්ලලා කඩලා ගන්න. එතකොට ගන්න පුළුවන් වෙයි කිව්වා. ඉතින් මේ ප්‍රේතයා පිටිපස්සට හැරිලා දැන් ගහ දිහා බලන්නේ නැතුව යනවා. ගිහිල්ලා මෙහෙම පිටිපස්සට අත දික් කරලා අල්ලලා කඩලා ගන්නවා. ඉතින් එහෙම ගන්න පුළුවන් වුණා. දැන් නාරද මහ රහතන් වහන්සේ මුණ නොගැහෙන්න ඒ ප්‍රේතයාට ඕකවත් කරගන්න ලැබෙන්නේ දුන් හැටියටයි ලැබෙන්නේ. දුන් හැටියටයි ලැබෙන්නේ. ඒකට මොකද්ද කියන්නේ? ආගමන දිට්ඨිකෝ. දුන් විදිහට ලැබෙනවා කියන ප්‍රඥාවෙන් දන් දිය යුතුයි. යත්ත යත්ත තස්ස දානස්ස විපාකෝ නිබ්බත්ථති. ගෘහපතිය එහෙමනම් යම්කිසි කෙනෙක් දන් දෙන්නේ යම් යම් තැනක ඒ ඒ දානයේ විපාක පහළ වෙයිද? ප්‍රණීත වූ බත් අනුභව කිරීමට ඔහුගේ සිත නැමේ. උදාර වූ වස්ත්‍ර හැඳීමට ඔහුගේ සිත නැමේ. උදාර වූ වාහනවලින් යන්නට ඔහුගේ සිත නැමේ. පංචකාමයන් උදාර ලෙස පරිභෝග කරන්නට ඔහුගේ සිත නැමේ. මේ බලන්න කරුණු පහක් නිසා. ඒ කියන්නේ තමන් කොහොමත් දැන් දානයක් දෙනකොට කොහොමත් අතාරින්න ඕනේ නේ. තියෙන දෙයක් කොහොමත් අපි දෙනවා. ඒ දෙන එක මේ කාරණා පහේ ඉඳලා දෙන්න. සකස් කරලාම දෙන්න. ඊළඟට ගෞරවයෙන් දන් දෙන්න. ඊළඟට තමන්ගේ අතින් බොහොම ප්‍රසන්න හිතකින් තමන්ගේ අතින් දන් දෙන්න. බැහැර කරන අදහසක් නම් කොනකවත් තියාගන්න එපා. තමන් ළඟ තියෙන හොඳම දෙයක් දෙන්න. ඊළඟට මේ දීපු දෙයින් මට විපාකයක් තියෙනවමයි, දෙන හැටියටයි ලැබෙන්නේ කියලා. ඒ විශ්වාසයෙන් දෙන්න. ආන් එහෙම දෙන කෙනාට කොච්චර ආශිර්වාදයක්ද ඒ දානේ. ඔහුට යම් දරුවෝ සිටිද්ද, බිරින්දෑවරු සිටිද්ද, දාසයෝ සිටිද්ද, මෙහෙකරුවෝ සිටිද්ද, වැඩ කරන කම්කරුවෝ ආදිය සිටිද්ද, ඔව්හු ඔහුගේ වචනය අසන්ට කැමති වෙයි. ඇහුම්කන් දීමට කන් යොමයි, කියන දේ තේරුම් ගැනීමට සිත පිහිටුවයි. ඒ මක් නිසාද යත් ගෘහපතිය ඒවං හේතං ගහපති සක්කච්ඡ කතානං කම්මානං විපාකෝ. සකස් කරලා කරපු කර්මයේ විපාකයේ ඔහොම තමයි ගෘහපතිය. ඒ නිසා තමන් උතුම් කොට රැස් කරන කර්ම පින්වතුනි, ඒක සකස් කරලාම කරගන්න ඕන. ඒ දානයක් දුන්නත් හිත කිලිටු නම් දානේ මහත්ඵල වෙන්නේ නෑ. දුන් දානේ මහත්ඵල වෙන්නේ හිතක තියෙන පාරිශුද්ධ භාවය වැඩි වෙන්නත් එක්ක. ඒ නිසා පින්වතුන්ලාට අද මේ සොඳුරු දහම් පද ටික සිත් දරාගෙන තමන් චූටි දානයක් දුන්නා. ඒ දානය පවා සකස් කොටම දෙන්න හිත් පහළ වේවා. තමන් දෙන දානයක් ගෞරවයෙන් පුදන්ට නිහතමානීකම උපදීවා. තමන් දන් දෙනකොට තමන්ගේ අතින්ම පහන් සිතින් දන් දෙන්න පින්වතුන්ට හිත් පහළ වේවා. තමන් දෙන දානය බැහැර කරන දෙයක් නොව ඉතා වටිනා අන් කෙනෙකුට පරිභෝග කරන්නට වටින උතුම් දෙයක්ම දෙන්න පින්වතුන්ලාට හිත් පහළ වේවා. දන් දෙන හැම මොහොතකම දෙන හැටියටයි ලැබෙන්නේ කියන ඥානයෙන් කර්ම කර්මඵල විශ්වාසයෙන් දන් දෙන්න හැම දෙනාට සිත් පහළ වේවා..